අපි බලමු පරිගණකයේ ක්‍රියාකාරීත්වය කොහොමද සිද්ධ වෙන්නේ කියන එක. මුලින්ම පරිගණකයට ලබා දෙන දත්ත එහෙම නැත්නම් data ආදාන වශයෙන් කියන්නේ input වශයෙන් දෙන මේ දත්ත පිටන ආකාරයක් තියෙනවා. එක තමයි ලිඛිත සටහන් text කියලා කියනවා. ඊළඟට තියෙනවා ශ්‍රව්‍ය. ඒ කියන්නේ audio එහෙම නැත්නම් දෘශ්‍ය වීඩියෝ. මෙන්න මේ විදිහට තමයි අපි දත්ත ඇතුළත් කරන්නේ පරිගණකයට. එතකොට මේ ඇතුළත් කරන දත්ත අපි ඇතුළත් කරන ලබන උපදේශ මාලාවකට අනුව processor එකෙන් සකස් කරලා අපිට output එක ලබා දෙනවා. ඕක තමයි සාමාන්‍ය ක්‍රියාවලියේ පරිගණකයේ. අපි දැන් කියවනේ මේ instruction එහෙම නැත්නම් උපදේශ මාලාව ලබා දෙනවා කියලා. මේ තමයි software. ඒ කියන්නේ පරිගණකයට අපි ඇතුළත් කරන මෘදුකාංග. මේ මෘදුකාංග තමයි මේ අපි instructions එහෙම නැත්නම් උපදේශ මාලාවක් හැටියට අපි ගන්නෙ. එතකොට මේ හැම දෙයක්ම කරන්නේ processor එක මගින්. එතකොට අපි ලබා දෙන data, අපි ලබා දෙන instructions මේවා සැකසීමකට ලක් කරලා processor එකෙන් අපිට output එක ලබා දෙනවා. input වශයෙන් ලබා දෙන දත්ත සහ input වශයෙන් ලබා දෙන උපදේශ මාලාවට අනුව සකස් කරලා ප්‍රතිඵල වශයෙන් output එක ලබා ගැනීම එහෙම නැත්නම් ඒ තොරතුරු සියල්ලම හෝ පියවර කීපයක් මතකයේ තබා ගැනීම තමයි අපි සාමාන්‍යයෙන් පරිගණකයේ ක්‍රියාකාරීත්වය විද්‍යාත්මකව හඳුන්වා දෙන්නේ. දැන් එතකොට තියෙන ප්‍රශ්නේ තමයි පරිගණකයට තනියම හිතලා මතලා වැඩක් කරන්න බෑ. අපි instructions දෙන්න ඕනේ, data දෙන්න ඕනේ. ඒ කියන්නේ පරිගණකයට තනියම හිතලා වැඩක් කරන්න බෑ. එතකොට මේ අපි සකස් කරන program වලට අනුව අපි දෙනු ලබන දත්ත වලට අනුව තමයි පරිගණකයේ ක්‍රියාත්මක වෙන්නේ. ඊළඟට අපි බලමු පරිගණකයේ ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි computer hardware and software. පරිගණක දෘඩාංග සහ මෘදුකාංග. අපි පරිගණකයේ ඇසට පෙනෙන, දකින්න ලැබෙන, අතින් අල්ලන්න පුළුවන්, ස්පර්ශ කරන්න පුළුවන් සියල්ලම අපි දෘඩාංග එහෙම නැත්නම් hardware කොටස් වෙනවා. ඒ වගේම තමයි මේ කොටස් නිසි පරිදි ක්‍රියාත්මක කරලා අපිට අවශ්‍ය කටයුතු කරගන්න ලබා දෙන උපදෙස් තියෙනවනේ. මේ උපදෙස් මාලාව මෘදුකාංග කියලා අපි කියනවා. මේවට අපි software කියලා කියනවා. එතකොට පරිගණකයේ ප්‍රධාන කොටස් දෙකයි. එකක් computer hardware අනික software. අපි බලමු දැන් මේ computer hardware කොටස් 6කට බෙදන්න පුළුවන් අපිට. එක input device, දෙක output device, තුන storage device, හතර processing device, පහ connecting device, 6 telecommunication devices. අපි බලමු පළවෙනි input device එක keyboard. එහෙම නැත්නම් පරිගණක යතුරු පුරව කියලා කියනවා. මේකෙන් පුළුවන් අපිට ලිඛිත සටහන් text ඒවා සංඛ්‍යා, අක්ෂර, විරාම ලකුණු, විශේෂිත සංකේත. එතකොට මෙන්න මේ වගේ දේවල් අපිට පුළුවන් keyboard එක පාවිච්චි කරලා පරිගණකයට ඇතුළත් කරගන්න අපිට පුළුවන්. ඒ කියන්නේ keyboard එක මගින් අපිට පුළුවන් text document එකක් type කරගන්න. තවත් ඒ වගේම විශේෂිත text ඇතුළත් කිරීමේ අවශ්‍යතාව වෙන ස්ථාන තියෙනවා. ඒවා ඇතුළත් කරගන්න මේ දේවල් මේ keyboard එක හරහා අපිට කරගන්න පුළුවන්. මේ තියෙන හැම සංකේතයක්ම අපිට මේ input device එක keyboard එක හරහා ඇතුල් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මුල් යුගයේදී පරිගණක ක්‍රියාත්මක වුණේ MS-DOS, Unix, Linux වගේ මේ CLI කියන ක්‍රමයට. කියන්නේ command line interface. අපි යම් කිසි ෆයිල් එකකට යනවා නම් software එකක් ක්‍රියාත්මක කරනවා නම් ඒකේ අපි නම type කරලා විධානත් එක්ක නම type කරලා තමයි අපි මේවට ඇතුල් වෙන්න ඕනේ. ඒ කියන්නේ රූපමය අතුරු මුහුණක් නැහැ. command line interface විධාන රේඛා අතුරු මුහුණක් කියන ක්‍රමය. එතකොට අපි ඒකට කියන CLI ක්‍රමය කියලා. මේ ක්‍රමය භාවිතා කරපු operating system තමයි MS-DOS, Unix, Linux වගේ operating system. විශේෂයෙන්ම MS-DOS මුලින්ම Microsoft Disk operating system කියලා එක තමයි මුලින්ම තිබුණේ. එතකොට මේක අපි command මාර්ගයෙන් තමයි අපි පරිගණකයට ඇතුල් වෙලා වැඩ කටයුතු කරගත්තේ. එතකොට keyboard එක input device එකක්. මේකෙන් text
ඇතුළත් කරගන්න පුළුවන්. ඒ වගේම CLI command line interface කියන ක්‍රමයේදී අපිට operating system එක භාවිත කරන්නෙත් keyboard එක උපයෝගී කරගෙන. එතකොට දැන් අපි බලමු ඊළඟට mouse එක භාවිතා කරලා අපිට පුළුවන් GUI interface එක. ඒ කියන්නේ graphical user interface කියන ක්‍රමය පාවිච්චි කරන්න. එතකොට අපි දන්නවා මේ mouse එක හරහා අපිට පුළුවන් රූපක පරිශීලක අතුරුමුහුණත් කියන ක්‍රම. ඒ කියන්නේ Windows 98 2000 Me Server XP. එතකොට මේ Ubuntu මෙන්න මේ වගේ operating systems ගොඩාක් මේ mouse එක හරහා රූපක පරිශීලක අතුරුමුහුණත කියන ක්‍රමයට අපිට පුළුවන් පාවිච්චි කරන්න. ඒකත් input device එක. එතකොට ඊළඟට තවත් input device එකක් තමයි scan එක. අපිට මේකෙන් පුළුවන් රූප එහෙම නැත්නම් අතිලියන ලද documents මේව ඇතුළත් කරගන්න පරිගණකයට. ඊළඟට මයික්‍රොෆෝනය. මේකෙන් අපිට පුළුවන් ශ්‍රව්‍ය සංඛ්‍යාත එහෙම නැත්නම් audio frequency මයික්‍රොෆෝනය මගින් ඇතුළත් කරගන්න පුළුවන්. මේකත් input device එකක් පරිගණකයට. එතකොට කැමරා අපිට වීඩියෝ දර්ශන මේව ඇතුළත් කරගන්න පුළුවන් පරිගණකයට. අපි වෙබ් කැමරා කියලා වෙනම කැමරා වර්ගයක් තියෙනවා. ඒවත් මේ කැමරා වර්ගයටමයි අයිති වෙන්නේ. ඒතකොට මේ ඔක්කොම අපිට දෘශ්‍ය, ඒ කියන්නේ වීඩියෝ දර්ශන ඇතුළත් කරගන්න පුළුවන්. මොනිටර් එක තමයි ප්‍රධානම output device එක. අපිට අවශ්‍ය කරන සියලු දේ බලා ගන්න පුළුවන් ඉන්නේ මොනිටර් එකෙන්. එතකොට මේක output device එකක්. ඊළඟට අපිට අවශ්‍ය කරන සියලුම ශබ්ද අහන්න වෙන්නේ speakers වලින්. එතකොට ඒකත් යම් කිසි දෙයක output device එකක්. ඊළඟට අපිට අවශ්‍ය කරන documents print කරලා ගන්න වෙන එක. මේකත් output device එකක්, printer එක. එතකොට project එක අර monitor එකේ ක්‍රියාවලියමයි අපිට අවශ්‍ය කරන දේවල් දැක බලා ගන්න පුළුවන් මේ project එකෙන්. ඊළඟට storage device 3. මේවා අපිට පුළුවන් අනාගතයේදී අපිට අවශ්‍ය වෙන දත්ත ගබඩා කරලා තියාගෙන නැවත ලබා ගන්න. මෙන්න මේ සඳහා තමයි මේවා පාවිච්චි කරන්නේ. ඊළඟට CPU processing. processor එකේ කරන්නේ සියලුම මෘදුකාංග අර්ථකථනය කරලා ක්‍රියාත්මක කරනවා. දෘඩාංග මෘදුකාංගත් එක්ක සම්බන්ධීකරණය කරනවා. එතකොට මෙන්න මේ ක්‍රියාවලිය තමයි අපි processor එකකින් බොහෝ දුරට සිද්ධ කරන්නේ. අපි ඇතුළත් කරන දත්තත් අපි ඇතුළත් කරන මෘදුකාංගත් සැකසීමකට ලක් කිරීම. එතකොට ඊළඟට RAM පරිගණකයේ ප්‍රධාන මතකයේ වගේම පරිගණකයේ తాවකාලික මතකය. මේකෙන් කරන්නේ తాවකාලිකව සියලුම තොරතුරු මේ RAM කියන මතකයට ඇතුළත් කරගන්නවා. අපි කියනවා random access memory කියලා. මේක volatile memory. ඒ කියන්නේ తాවකාලික මතකය. විදුලිය තියෙනකම් මතකයේ තියෙන, විදුලිය නැති වෙනවත් එක්කම මතකයක් නැති වෙනවා. එතකොට මේකට තමයි අපි සියලුම පරිගණකයේ තියෙන දත්ත එහෙම නැත්නම් මෘදුකාංග මේ හැම එකක්ම ඇතුළත් කරනවා පරිගණකේ ක්‍රියාත්මක කරන්න ගත්ත හැටියෙම. ඒ කියන්නේ operating system එක වෙනත් software වර්ග අපි ඇතුළත් කරන දත්ත මේ හැම එකක්ම. එතකොට connecting device ඊළඟට connecting device අපි දන්නවා අපිට පුළුවන් වෙනවා පරිගණකයේ එක තවත් hardware වර්ග කියන්නේ sound card, modems, ඊළඟට TV card, radio card මෙන්න මේ වගේ ඒවා. ඊළඟට cable හරහා යම් කිසි උපකරණ සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට ports USB port හරහා අපිට pen drive සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට cable හරහා දුරකථන, කැමරා වැනි දේවලුත් අපිට සම්බන්ධ කරන්න පුළුවන්. ඊළඟට telecommunication devices මේ telecommunication devices වලින් කරන්නේ අපිට පුළුවන් වෙනත් පුද්ගලයෙකුට හෝ පරිගණකයකට තොරතුරු යවන්නත් සහ තොරතුරු ලබා ගන්නත්. අපි පරිගණකයේ තියෙන තොරතුරු යවන්න, ඒ වගේම තොරතුරු වෙනත් පරිගණකයක තියෙන තොරතුරු ලබා ගන්න. අපි හිතමුකෝ එකම ගොඩනැගිල්ලක පරිගණක කීපයක් තියෙනවා. මේකට සම්බන්ධ කරලා තියෙනවා. ඒකට අපි කියනවා network එකක් කියලා. එතකොට මේ network එක සම්බන්ධ කරනවා නැවත වතාවක් අන්තර්ජාලයට. එතකොට එතනදිත් ආපහු අන්තර්ජාලය හා සම්බන්ධ වෙනවා. එතකොට අපිට පුළුවන් මේ හැම පරිගණකයක් කරාම සැරිසරන්න මේ ක්‍රියාවලිය සිද්ධ කරගන්න උපකරණ වලට අපි කියනවා telecommunication devices කියලා.